අදත් ඔයාව iBone කියලා පිළිගන්නවා ට්‍රිකල් කුප්පිය YouTube channel එකට. ඉතින් අදත් ඔයා එකතුලා ඉන්නේ CASIO Fx-991EX කියන calculator එකේ tutorial එකක් එක්ක. ඉතින් මේ tutorial එකෙන් මම කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් අය නොදන්න දෙයක්. අපි දන්නවා අපිට paper එකකට සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රෝනික ආරෝපණය, ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය, ප්ලාන්ක් නියතය, ඇවගාඩ්‍රෝ නියතය, ඒ වගේම වැකුම් එකක characteristic impedance එක වගේ දේවල් ආදේශ කරලා ගණන් හදන්න සිද්ධ වෙනවා. එතකොට පේපර් එකේදී අපිට මේ කියන කොන්ස්ටන්ට් දෙන්නත් පුළුවන්, නොදෙන්නත් පුළුවන්. එතකොට මේ කියන කොන්ස්ටන්ට් දුන්නේ නැත්නම් අපිට සිද්ධ වෙනවා මේ කියන කොන්ස්ටන්ට් ටික හරියටම මතක තියාගෙන ගිහිල්ලා විභාගයට ආදේශ කරන්න. හැබැයි මම අද කියලා දෙන්න යන්නේ මෙන්න මේ කැල්කියුලේටර් එක පාවිච්චි කරලා කොහොමද මේ කොන්ස්ටන්ට් ටික ලබා ගන්න කියලා. මොකද අපිට ඕනි වෙන කොන්ස්ටන්ට්ස් ගොඩක් දේවල් මෙන්න මේ කැල්කියුලේටර් එකේ තියෙනවා. මම හිතන්නේ ගොඩක් දෙනෙක් ඒ ගැන දන්නේ නැහැ. අපි බලමු කොහොමද මේ කොන්ස්ටන්ට් ටික ලබා ගන්න කියලා. උදාහරණයක් විදියට මම මේක ඔන් කරගෙන මෙන්න මේ shift කියන එක press කරලා මෙතන තියෙන ඔයගොල්ලන්ට constant කියලා බටන් එකක්. ඒ බටන් එක press කරාට පස්සේ මෙන්න මේ විදියට categorize කරලා තියෙනවා constants වර්ග ටික. අපි ඊයත් මේ universal කියන එකට ඒකෙදි තියෙනවා මෙන්න මේ විදියට constant ටිකක්. එතකොට h කියලා තියෙනවා, ඊළඟට c note තියෙනවා. ඒ කියන්නේ වැකුම් එකක ආලෝකයේ වේගය, ඒ වගේම z note, ඒ කියන්නේ වැකුම් එකේ characteristic impedance එක, ඊළඟට තියෙනවා mu note එක, epsilon note එක. epsilon note කියන්නේ electric constant එක, mu note කියන්නේ magnetic constant එක, h කියන්නේ Planck නියතය. මේ වගේ ගොඩක් නියත මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි කියොත් එහෙම අනිත් categories වලටත් මේ විදියට දෙක කියලා මේ විදියට ගොඩක්ම constant ටිකක් මේ calculator එකේ අපිට දීලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ calculator එක පාවිච්චි කරලා මේ අගයන් වල numerical values ලබා ගන්නේ නැතුව ගානකට ආදේශ කරන්න කියලා. මොකද අපිට ඕනි වුණොත් එහෙම අපි හිතමු අපිට ඕනි වෙනවා මේ විදියට ගිහිල්ලා shift කියන එකට ගිහලා universal එකට ගියාට පස්සේ අපිට ඕනි වෙනවා මෙන්න මේ epsilon note කියන එකේ අගේ. එතකොට අපි 4 කියන එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට epsilon note කියලා පෙන්නනවා. සමාන ලකුණු දුන්නාට පස්සේ epsilon note එකේ මේ විදිහට අගය පෙන්නනවා. දැන් අපි හිතමු අපිට දීලා තියෙනවා කියලා සමීකරණයක්. අපි හැමෝම දන්න සමීකරණයක් c note සමානයි 1 බෙදීම mu note epsilon note කියලා. ඒ කියන්නේ ආලෝකයේ වැකුම් එකේ ප්‍රවේගය තමයි c note කියලා කියන්නේ. ඒක සමාන වෙනවා 1 බෙදීම වර්ගමූල mu note epsilon note කියලා. එතකොට මම මේකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද ඒක අපි අගයන් ආදේශ කරන්නේ නැතුව ලබා ගන්න කියලා. එතකොට ඉස්සෙල්ලාම කැල් එක ඔන් කරගෙන එක කියන බටන් එක press කරලා අපි මේ විදිහට බෙදීම ලකුණ දා ගන්නවා. ඊළඟට වර්ගමූලය මේ විදිහට type කර ගන්නවා. ඊළඟට අපි කරන්නේ shift එක ඔබලා මෙන්න මේ constant කියන එකට ගිහිල්ලා අපි දන්නවා ඒවා තියෙන්නේ universal කියන category එකේ. ඒකට ගිහිල්ලා අපිට ඕනි මෙන්න මේ කියන epsilon note කියන අගේ. ඒ කියන්නේ 4 කියන අගේ. එතකොට අපි මෙතන 4 කියන එක press කරාට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන epsilon note කියලා ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි ඒක ගුණ කරන්න ඕනේ mu note වලින්. එතකොට අපි ආයෙත් shift එක ඔබලා constant කියන එකට ගියාට පස්සේ ආපහු universal කියන category එකේම තියෙනවා mu note කියලා අගයක්. එතකොට ඒකේ අගය 5. අපි මේ විදිහට 5 press කරාට පස්සේ මෙතනට අපිට ඇවිල්ලා තියෙනවා mu note කියලා. එතකොට ඔයගලන්ට පේනවා අපිට අවශ්‍ය සමීකරණය සිම්බල් වලින් මෙතන ආදේශ වෙලා තියෙනවා. ඊළඟට අපි සමාන ලකුණු ලැබුවට පස්සේ අපිට මේ විදිහට c note වල අගය ලැබෙනවා. ඒ කියන්නේ හරියටම value එක ලැබෙනවා 2.997යි ගුණ කිරීම 18යි කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් ගන්නේ 3 ගුණ කිරීම 18ට. එතකොට මේ විදිහට අපිට ගන්න පුළුවන් නිර්වද්‍යම අගයන් මේ විදිහට constant පාවිච්චි කරලා. ඉතින් මේ කියන constant වල codes ටික ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම ට්‍රිකල් කුප්පි app එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. ඒ app එක download කරගෙන ඒකේ educational documents කියලා tab එකක් තියෙනවා. ඒ tab එකේ calculators කියලා folder එකක් තියෙනවා. ඒ folder එකේ මේ කියන constant වල symbol සහ ඒ symbol වල නම් ටික මම වෙනම දාලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික පාවිච්චි කරලා ඔයගලන්ට පුළුවන් symbol එක සහ අදාළ symbol එකේ නම ඔයගලන්ට බලා ගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරේ ගොඩක්ම වැදගත් දෙයක්. මොකද ගොඩක් අය දන්නේ නැහැ මේ calculator එකේ මේ විදිහේ constant ටිකක් අපිට දීලා තියෙනවා කියලා ගණන් හදද්දි පාවිච්චි කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් ඉක්මනින්ම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.